Hello guys. අද වීඩියෝ එකක් අරගෙන ආවේ I can Mall එක ගැන ටිකක් කතා කරන්න. ඉතින් අපි මුලින්ම බලන්න යන්නේ මොකක්ද මේ I can Mall කියලා කියන්නේ. iCan Mall introduces Sri Lanka's first quick commerce service, delivering to Colombo 1 to 15 in just 2 hours. Download the iCan Mall app now and enjoy seamless delivery right to your door. ඉතින් I can Mall කියලා කියන්නේ ලංකාවේ ඩෙවලොපර්ස්ලාගේ අතින් නිර්මාණය වෙච්ච 100%ක්ම ලංකාවේ පළවෙනි quick commerce online shopping app එක. ඉතින් ඒ වගේම ඔයාලට මේක iOS device වලට වගේම Android device වලට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්කම තියෙනවා. ඩෙලිවරි එක ගැන කතා කරොත් ඔයාලා ඉන්නේ කොළඹ 1.15 කියන රේන්ජ් එක ඇතුලේ නම් ඔයාලා ඕඩර් කරන ඕනම අයිටම් එකක් ඔයාලට පැය දෙකක් වගේ කාලයක් ඇතුළත. ඒක සමහරට පැය භාගයක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් පැයක් එකහමාරක් වෙන්නත් පුළුවන්. පැය දෙකක් ඇතුළත තමයි කොළඹ 1.15 ඇතුළ ඩෙලිවරි හැම දෙයක්ම I can Mall එකෙන් කරන්නේ. ඉතින් out of Colombo, ඒ කියන්නේ කොළඹ වලින් පිට ඩෙලිවරි එක ගැන කතා කරොත් ඔයාලට වර්කින් ඩේස් දෙකක් තුනත් අතර කාලයක් ඇතුළත ඔයාලා ඕඩර් කරන අයිටම් ඔයාලගේ ගෙදරටම ගෙන්න ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් ඔයාලට විශේෂයෙන්ම කියන්න ඕන දෙයක් තමා කොළඹ 1.15 ඇතුලේ හෝ out of Colombo මේ ඕඩර් කරන ඕනම අයිටම් එකක් ඔයාලට ගෙදරටම කිසිම ඩෙලිවරි චාර්ජස් එකක් නැතුව, ඒ කියන්නේ ඩෙලිවරි ෆ්‍රී තමා ඔයාලගේ අයිටම් එක ඔයාලට හම්බෙන්නේ. ඒ වගේම ඔයාලා ඕඩර් කරන හැම ප්‍රොඩක්ට් එකක්ම ලංකාවෙන්ම තමා බෙදා හැරීම සිද්ධ කරන්නේ. ඒ වගේම කියන්න ඕන විශ්වාසවන්ත රෙජිස්ටර්ඩ් සෙලර්ස්ලා ඉන්න ඔන්ලයින් ෂොපින් ප්ලැට්ෆෝම් එකක් තමා මේ I can Mall කියලා කියන්නේ. ඉතින් තවත් දෙයක්, ඔන්ලයින් ෂොපින් කිව්වට පස්සේ ගොඩක් අයට තියෙන තවත් ප්‍රශ්නයක් තමා ප්‍රයිසිං. මිල ගණන් කොහොමද කියන්නේ. මේ වෙද්දිත් I can Mall එක ෂොපින් කරපු කට්ටිය දන්නවා මොකක් හරි යම්කිසි ප්‍රොඩක්ට් එකක් ගත්තාම ඒක එළිය මාකට් එකත් එක්ක බලද්දි I can Mall එකේ ප්‍රයිස් එක කම්පෙයාර් කරලා බලද්දි කොච්චර වෙනසක්, මොන වගේ වෙනසක්ද තියෙන්නේ කියලා. ඉතින් I can Mall අපි නිතරම උත්සාහ කරන්නේ ඔයාලට බෙස්ට්ම බෙස්ට් ප්‍රයිස් එකකට ඔයාලට අවශ්‍ය කරන දේවල් ඔයාලගේ ළඟටම පරිස්සමට අපිට පුළුවන් ඉක්මනටම වගකීමෙන් සහ විශ්වාසයෙන් යුතුව ඔයාලගේ ළඟටම ගෙනල්ලා දෙන එක. ඒත් එක්කම ඇප් එක ගැන තවත් කිව්වොත් ඔයාලට කියන්න ඕන ඇප් එක යූස් කරපු කෙනෙක් නම් දන්නවා මේකේ යූසර් ඉන්ටර්ෆේස් එක මොන වගේද කියලා. ඒ කියන්නේ ඕනම කෙනෙක්ට පහසුවෙන් තේරුම් ගැනීමේ හැකියාව, ඒ කියන්නේ පහසුවෙන්ම යූස් කරන්න පුළුවන් හැකියාව මේ ඇප් එකේ ඔයාලට අනිවාර්යයෙන්ම බලා ගන්න පුළුවන්. ඉතින් ඊළඟට අපි කතා කරමු මොනවද ඔයාලට I can Mall එකෙන් බයි කරන්න මිලදී ගන්න පුළුවන් කියලා. ඉතින් මුලින්ම කියන්නම් ඔයාලට ඕනම කරන ගැජට් එකක් බයි කරන්න පුළුවන්. ඒ වගේම ඉලෙක්ට්‍රොනික, ඔයාලගේ ගෙදරට අවශ්‍ය කරන හෝම් ඇප්ලයන්ස්, ඉතින් ඒ වගේම ෆැෂන් වලට අදාළ, ඒ කියන්නේ මෙන්ස්, වුමන්ස්, එතකොට කිඩ්ස්, මේ ඕනම කෙනෙක්ට අවශ්‍ය කරන මේ හැම දෙයක්ම I can Mall එකේ ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මම මෙතන සඳහන් කරේ අයිටම් කැටගරීස් කීපයක් විතරයි. මීට අමතරව ඔයාලට අවශ්‍ය කරන ඕනම දෙයක් I can Mall එකෙන් බයි කරන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මේ හැම දෙයක්ම එකම එක ඇප් එකක් ඇතුලේ, ලංකාවේ හදපු එකම එක ඇප් එකක් ඇතුලේ ඔයාලට බෙස්ට්ම ප්‍රයිස් එකකට මිලදී ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් අපි දැන් බලමු කොහොමද I can Mall app එක යූස් කරන්න කියලා. ඉතින් සරලව ඔයාලට කරන්න තියෙන්නේ App Store එකට එහෙම නැත්නම් Play Store එකට ගිහිල්ලා I can Mall කියලා සර්ච් කරලා I can Mall app එක ඩවුන්ලෝඩ් කරගන්න එක විතරයි. ඉතින් ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලගේ Google account එකක් එහෙම නැත්නම් ෆෝන් නම්බර් එකක් මොකක් හරි දාලා මේකට sign up වෙලා ඔයාලට අවශ්‍ය කරන ප්‍රොඩක්ට් එක අයිටම් එක සර්ච් කරලා ඔයාලට බයි කරන්න විතරයි. ඉතින් ඒ වගේම මම මෙන්ෂන් කරනවා පේමන්ට් මෙතඩ්ස් ගැන. ඉතින් පේමන්ට්ස් මෙතඩ් ගැන කතා කරොත් කෑෂ් ඔන් ඩෙලිවරි පහසුකම ඔයාලට ලබා ගන්නත් පුළුවන්. ඒ වගේම iPay, Lanka QR, Pay by account, ඔයාලගේ බැංක් කාඩ් එක යූස් කරලා කරන පේමන්ට්ස් මේ ඕනම විදියකට ඔයාලට පහසු විදියකට ඔයාලගේ පේමන්ට්ස් කරන්න පුළුවන්. ඉතින් දැන් මං කියන්න යන්නේ හොඳම පාර්ට් එක ගැන. ඒ තමා ඔයාලට I can Mall app එක ඇතුලේ වෙනම සෙක්ෂන් එකක්, වෙනම සර්විස් එකක් තියෙනවා I can Fresh කියලා. මේ සර්විස් එක ඇත්තටම ඇවේලබල් වෙන්නේ කොළඹ 1.15 කියන රේන්ජ් එක ඇතුලේ ඉන්න ඔයාලට විතරයි. ඉතින් මේකෙදි වෙන්නේ ඔයාලට අවශ්‍ය කරන ෆ්‍රෙෂ් වෙජිටබල්ස් ටික, ග්‍රොසරීස් ටික, පළතුරු ටික, ඒ වගේම මීල්ස්, වතුර, ඒ විතර නෙමෙයි ඉම්පෝටඩ් ෆුඩ්ස්. ඒ කියන්නේ රාමෙන්, නූඩ්ල්ස් වර්ග, කුකින් ඔයිල් වර්ග මේ ඕනම කරන දෙයක් ඔයාලට I can Fresh එක ඇතුලේ බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් I can Fresh එක ගැන මම ඉස්සරහට වෙනමම වීඩියෝ එකක් අරගෙන එන්නම්. ඉතින් අවසාන වශයෙන් ඔයාලට කියන්න තියෙන්නේ ඔයාලා තාම I can Mall app එක try කරලා බැලුවේ නැත්නම් දැන්මම App Store එකට එහෙම නැත්නම් Play Store එකට ගිහිල්ලා ලංකාවේ online shopping app එකක් වෙච්ච මේ ඇප් එක අනිවාර්යයෙන්ම try කරලා online shopping experience එක ඔයාලට මොන වගේද දැනෙන්නේ කියලා අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එකේ පහළින් කමෙන්ට් එකක් දාගෙන යන්න අමතක කරන්න එපා..